ඉතින් සුබ දවසක් හැමෝටම කියලා පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ PowerPoint වලින් ප්‍රසන්ටේෂන් එකක් හදන එක සම්බන්ධව. ඒක නිකම් ප්‍රසන්ටේෂන් එකක් නෙමෙයි. PowerPoint වල තියෙන සුපිරි ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් එකක්. ඉතින් මේ ට්‍රාන්සිෂන් ඉෆෙක්ට් එක සම්බන්ධ කරගෙන කොහොමද ලස්සන ප්‍රසන්ටේෂන් එකක්, වෙනස් විදිහේ ප්‍රසන්ටේෂන් එකක්, ආගේ කස්ටමර් කොහොමද සර්ප්‍රයිස් වෙන විදිහට හදන ප්‍රසන්ටේෂන් එකක්. එහෙම නැත්නම් ආගේ කැම්පස් එකේ ඇකඩමික් ලෙවල් එකේ ප්‍රොජෙක්ට් එකක් නම් මොකක් හරි ප්‍රසන්ටේෂන් එකක් නම් කොහොමද ඒ බලන් ඉන්න කට්ටිය පොඩ්ඩක් වෙනස් මානසිකත්වයකට දාලා හදාගන්නේ, ඒ විදිහේ දෙයක් තමයි කියා දෙන්න දන්නේ. ඉතින් මෙහෙමයි. මේක මහ ලොකු දෙයක් නෙමෙයි අර කියනවා වගේ. හැබැයි දැනගෙන සිටීම මං හිතන්නේ ගොඩක් හොඳයි. අර ඕනම දෙයක් දැනගෙන හිටියොත් හොඳයි. අපිට දෙයක් කරනවද නැද්ද කියලා තියෙන එක නේ පස්සේනේ. knowledge is a must. හරිද? අපිට ඒක ගත්තට පස්සේ තමයි ඊට පස්සේ කරනවද නැද්ද කියලා ඩිසයිඩ් කරන්න පුළුවන්. හරි. කොහොම හරි වැඩි කතා නැතුව අපි වැඩේට බහිමු. ඉතින් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න කියලා හැමතිස්සම කියන්නේ නැහැ. දැනුත් කිව්වා. මේ කරලා දාන්න. ඉතින් මොකක් හරි වෙයිනේ. හරි. ඕකේ. ඉතින් ලවුන ලේඅවුට් එකට ගිහිල්ලා මම මුලින්ම බ්ලැන්ක් කරා. හරිද? PowerPoint එක ඕපන් කරගෙන මුකුත් සේව් කරන්න ගියේ නැහැ. මම මුලින්ම කරන්නේ මොකද්ද? ලේඅවුට් එක බ්ලැන්ක් කරලා දාන එක. හරිද? කරාට පස්සේ දැන් මගේ තියෙන ළමයි Microsoft 365 package එක. හරිද? ඉතින් ඒ කියන්නේ paid version එක. ඉතින් මම හැමතිස්සම කියන දෙයක්. මොකද ඕගලන්ගේ සමහර features නැහැ. ඉතින් ඒකට මට බයින්න එපා. please. පුළුවන් නම් අප්ඩේට් කරගන්න උත්සාහ කරන්න. හරි. ඉතින් comments වල අප්ඩේට් කරන්න කොහොමද කින්ද මන් ඉන්ස්ටෝල් කරන්න ඒවා දාන්න එපා. please. ඒක පොඩි request එකක්. මොකද එහෙම වුණොත් එහෙම ඕගලන්ට මේ හම්බෙන ගොඩාක් දේවල් නැති වෙන්න පුළුවන් අනාගතයේදී. මේක comment එකක් හින්දා. හරි. ඉතින් මොකද ඒවා අහන්න තහන සල්ලෝ ගත්තොත් කෙලිම කියන්නකෝ අහන්න තහන. හරි. ඕකේ. ඉතින් ඔයාලා ඒවා මොන හරි දැනගන්න ඕන නම් මාව contact කරගන්න personally. එහෙම නැත්නම් Telegram එක through මේ message එක දාන්න. එතකොට මම ඒවට උත්තර දෙන්නම්. ඒවට අදාළ platforms අද තියෙන එකට. හරිද? ඒවට එම කරන්න. හරි. දැන් ඒකත් එහෙමම ඉවරෙද්දී මම මුඩක් කොහොමද අපි වැඩි පටන් ගන්නේ. PowerPoint වල මුලින්ම layout එක blank කරගන්න හේතුව මට ඔය place holders අවශ්‍යතාවයක් නැහැ. කලින් තිබ්බර place holders කියන දේවල්. හරි. ඊට පස්සේ මම කරන්නේ insert ගිහිල්ලා හරිද? මම ගන්නවා පොඩි අපි ගමුකෝ මෙහෙම දෙයක් ෂේප් එකක් ගමුකෝ. ෂේප් එකක් අරගෙන මෙන්න මේ විදිහට අඳිනවා. හරිද? ඇඳලා මම මේ ෂේප් එකේ පාට ඔය නිල් පාට නම් කවදාවත් තියන්නේ නැහැ. ඔයාලට ඔය නිල් පාටට අමතරව තව වෙනස් විදිහක් කරගන්න ඕන නම්, ඒ කියන්නේ ඔයා හැමදෙස්සම හැමදෙස්සම කලර්ස් වෙනස් කරන්න බෑනේ. ඔයාගේ එකම ප්‍රසන්ටේෂන් එකේ, කියන්නේ ප්‍රසන්ටේෂන් එකේ තියෙන එකම කලර් පැලට් එක නම් ඔයාලට පුළුවන් මෙන්න මේ හෝම් එකේ හරි කොහේ හරි තිබ්බා. මට මතකත් නැහැ. හරිද? සල්ලම ගත්තොත් මතක නැහැ. හෝම් එකේ නෙමෙයි කොහෙද view එකේ review එකේ පොඩ්ඩක් ගිහිල්ලා බලන්න. ගුරු කියන්න ඕනේ ඉතින් මතක නැත්තම් මතක නැහැ. ඩිසයින් එකේද මන්ද? ඔව් ඩිසයින් එකේ. මේ ඩිසයින් එකේ තියෙනවා මේ වර්ඩ් ලත් මේකම තියෙනවා variants කියලා එකක්. මේ variants වල මෙතනින් ගිහිල්ලා වඩ පුළුවන් color එක දැක්කද? ඒක දෙද්දි වගේ default color එක වෙනස් කරන්න පුළුවන්. දැන් හිතන්නකෝ ඔයාට මේ එක color එකක් හරියන්නේ නැත්තම් ඔයාට පුළුවන් සම්පූර්ණයෙන් වෙනම කස්ටමයිස් කලර්ස් ගිහිල්ලා මේ කලර් සෙට් එක වෙනස් කරගන්න. ඔයාට අවශ්‍ය විදියට. හරි. ඉතින් ඒක කරනවාද නැද්ද කියන එක ඔයාගේ අතේ. හරි. ඇක්සන්ට් එක හිතන්නකෝ මම මෙන්න මේ කහ පාටට දැම්ම කියලා. කහ පාට නෙමෙයි. අපි ගමුකෝ දම් පාට වගේ දැම්ම කියලා. දාලා ඔන්න සේව් කරාට පස්සේ දැක්කද? සම්පූර්ණයෙන්ම අර අපි අඳින එක දැන් මොකද්ද වෙන්නේ? දම් පාට වෙනවා. හරි. ඉතින් ඊළඟට කතාව තියෙන්නේ දැන් මේ දැන් හිතන්නකෝ මේ විදිහට අපි හදාගත්තා කියලා කො නැත්තම් හැමසෙම පාට වෙනස් කරන්න අමාරුයි. හරි. ඊළඟට shape එක format එකක්. shape එකට ගිහිල්ලා shape format එක අපි පුළුවන් නම් shape fill එක නෙමෙයි shape outline එක no outline දෙන්න ඕනේ. නැත්තම් එහෙම වටේට ඉරක් හිටිනවා. ඒක පට්ට කැතයි. එතකොට අර design එකේ primary look එකක් එනවා. ඉතින් ඕක තමයි ඒ කතාව. ඉතින් ওই විදිහට වන්න ඔයාලට හඳ ගන්න පුළුවන් මොකද්ද shape එක. හරි. ඉතින් මම බැලුවේ නෑ ඇත්තටම design එකට ගිහිල්ලා ඒ primary look එක එන මොනවාද අපි කියන්නේ අර දැන් එකට කියන්නේ මේ වටේ බෑග්ග්‍රවුන්ඩ් එක නැත්නම් ඩාර්ක් වටේ ස්ට්‍රෝක් එක අයින් කරන්න පුළුවන්ද කියලා මම බැලුවේ නෑ. මං හිතන්නේ එහෙම ඔප්ෂන් එකක් නැහැ. ඒ කියන්නේ ඒක මැනුවලි ගිහිල්ලා අයින් කරන්න වේවි ගොඩක් වෙලාවට. හරි. හිතන්න දැන් විදිහට ඇඳගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම ඉන්සර්ට් ගිහිල්ලා ටෙක්ස්ට් බොක්ස් එකට අර ටෙක්ස්ට් බොක්ස් එකක් ගන්න. හරිද? ක්ලික් කරා ඇඳලා මෙහෙම. හරි. ඇඳලා පස්සේ මම ටයිප් කරනවා graphic designing කියලා. හරිද? මගේ ඊළඟ කෝස් එක graphic designing එක. හරිද? ළඟදීම එනවා elenin.lk එකේ. හරි. ඒ වගේම පස්සේ විස්තර කියන්නම්. ඔන්න දැන් ලොකු කරාට පස්සේ ওই විදිහට අපිට පුළුවන් මේ graphic designing කියන එක හදාගන්න. හදාගෙන ඔන්න දකුණු පැත්තට ගේනවා. ගෙනල්ලා මට ඕනේ දැන් මෙතෙන්ට පොඩි image එකක් දාගන්න. ඉතින් මම මේක සරලවම කියා දෙන්න යන්නේ. ලොකු කතාවක් නෙමෙයි. හරි. PNG tree නෙමෙයි. PNG tree එකත් හොඳයි. but මේක paid එකක් හින්දා PNG wings එකට යනවා. PNG wing එකට ගිහිල්ලා මම type කරනවා මෙතන Superman කියලා. හරිද? අපි Superman ගමුකෝ. හරි. සුපර්මෑන් ගත්තට පස්සේ මේක ඉන්නවා අර ඩයල් එකක් ඉන්න මේ වගේ. අර දෙකේ පොඩ්ඩක් බලමු අපිට සෙට් වෙන එකක්. මෙන්න මේ වගේ සුපර්මෑන් වගේ ග්‍රැෆික් ඉගෙන ගන්න වගේ කතාවක් අපි නිකන් හදමු. හදලා ගමු මේ ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගමු එතනින්.
අන්න මම ෆොටෝස් ඩවුන්ලෝඩ් කරන තැනකුත් උන කියලා දුන්නේ. හරි. ඊට වඩා පට්ට ෆොටෝස් ටැම් එකේ තියෙනවා. ඉතින් ඒක ඔයා ඩිසයිඩ් කරන්න ඕන කොහොමද යන්නේ කියලා. හරි. ඕකේ. ඔන්න ඩවුන්ලෝඩ් කරගන්නවා. ඉතින් ඇදගෙන ගිහිල්ලා දාලා බලනවා හරියන්නේ නැහැ. මොකද කරන්නේ? කෙලින්ම මම ඩවුන්ලෝඩ්ස් ෆෝල්ඩර් එකට ගිහිල්ලා හරිද? මම මේ ෆොටෝ එක මෙන්න මෙහෙම ඇදගෙන අවිල්ලා අතල්ලා දානවා. හරි. ඉතින් බ්‍රවුසර් එකෙන් සමහරවිට ඇදලා අතරින්න හදුවට හරියන්නේ නැහැ. අපිව තමල ගන්නවා වගේ කේස් එකක් තියෙනවා. ඒක හින්දා ඇදලා අතල්ලා දාමු. මේවා ගැන වැඩි හිතන්න යන්න එපා. හරි. ඕකේ. දැන් ඔන්න ඔය විදිහට ෆොටෝ එක දාගත්තට පස්සේ වට පේනවා. සාමාන්‍ය මේ ෆොටෝ එකක් දාගත්තට පස්සේ මේ ෆොටෝ එකේ තියෙන කලර්ස් හැමතිස්සෙම මෙතෙන්ට ඇප්ලයි කරන්න උත්සාහ කරන්න. ඒක තමයි හොඳම ක්‍රමය. හරි. ඉතින් මම මොකද කරන්නේ? ෂේප් ෆෝමැට් එකට ගිහිල්ලා ෂේප් ෆිල් එකට ගිහිල්ලා අයිඩ්‍රොප් එක ගිහිල්ලා මෙන්න මෙතන ක්ලික් කරලා පස්සේ දැක්කද? අන්න ඒ ෆොටෝ එකේ තියෙන ඒ කලර් එක ඇප්ලයි කරගත්තා. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් අපි කලර්ස් සිලෙක්ට් කරන්න නැති ගොඩක් වෙලාවට අපේ ෆොටෝ එකක් චොර වෙන්න නැත්නම් අපේ ඩිසයින් එකක් චොර වෙන්න ප්‍රධාන හේතුව අපි හරියට කලර්ස් තෝරගන්න දෙයක. හරි. ඒ නිසා චුට්ටක් ඒ කලර්ස් එක්ක ඔයාලා යන්න තේරෙන්නේ නැත්නම් හරියටම කලර් එක තෝරන්න තේරෙන්නේ නැත්නම් හරි ඔයාලා තියෙන හොඳම සොලියුෂන් එක තමයි අයිඩ්‍රොප් එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට කලර් එක තෝරන එක. හරි. ඕකේ. දැන් මේකේ graphic කියන වර්ඩ් එක චුට්ටක් මම වෙනස් ඒ කියන්නේ වෙන් කරගන්නවා. ඒකට මම කරන්නේ මොකද්ද? මේක සිලෙක්ට් කරලා control x ඔබලා හරිද? මෙන්න මෙහෙම මෙතනට ගෙනලා දානවා. ඉතින් මේ මං කියා දෙන බේසික්ස්ම තමයි. බේසික්ස් වලින් චුට්ටක් එහාට යනවා කිව්වොත් මම නිවැරදි. හරිද? නැතුව මේ හැම දෙයක්ම perfect level එකකින් කරන දෙයක් නෙවෙයි. අනිත් එක මේ පන්ති එකට යන්න ලෑස්ති වෙලා නිකන් ඉන්න බැරි කමට වීඩියෝ එකක් දැමිය යුතු හින්දා මේ කරන වීඩියෝ එකක් කියලා හිතා ගන්න. අරමුණ ඇත්තටම වෙනස් විදිහේ ප්‍රසන්ටේෂන් එකක් හදන එක පමණයි. හරිද? ඉතින් ඒක හින්දා චුට්ටක් එක ඉගෙන ගන්න. හරි. ඔන්න බලන්න දැන් මේ විදිහට අපිට පුළුවන් මේක ලොකු පොඩි කරගන්න. හරි. it's on you. ඊළඟට ළමයි sorry. මෙතන කවුද මේක කරන්න කින්ද මන්ද කියලා දාන්න එපා. ඉතින් මං ගිහලා insert ගිහිල්ලා text boxes ගිහිල්ලා KD ඡායකොඩි. හරිද? ඊට පස්සේ මගේ තියෙන මොනවා හරි දේවල් ටිකක් දාන්නත් එපා. නැත්තම් හරි නෑනේ. නැත්තම් අර මොන හරි පේන දෙයක් තියෙන්නත් එපානේ. අර ලංකාව ඇතුලේ පේන දෙයක් තිබ්බොත් එච්චර ගණන් ගන්නෙත් නැති වගේ කේස් එකක් හින්දා reading කියලා දාන්න නැත්නම් හරි නෑනේ. හරිද? AC honors computing හරි deep in ICT මේක අයින් කරන්නම් පළවෙනි එක. ඒක අය ගොඩක් කරලා ඉස්සරදී අයින් වේවි. මොකද ඒක නැවතිලා තියෙන මේ ටිකේ. බට ආයෙ පටන් ගනි. බලමු ඉතින් ඒවා qualifications වලට වඩා focus එක තියෙන්නේ අනිත් දේවල් වලට බලමු ඉතින්. ඒකත් වෙන දෙකම ඕනේ. මොකද ලංකාවේ ජීවත් වෙන්න නම් අපිට දෙකම නැතුවම බැරි දෙයක්. හරි. ඕකේ. ඔය විදිහට හදාගත්තට පස්සේ දැන් graphic designing කතාව හරි. ඒකේ මම graphic කියන word එක මම ඇත්තටම color එක වෙනස් කරගන්නවා. අපේ primary color එක අපි සාමාන්‍යයෙන් ওই වචනේ මොකද්ද? primary color එක කියලා කියනවා. හරිද? ඒක ඔළුවේ තියාගන්න primary. හරි. ඊට පස්සේ මේ designing කියන එක යටට මට දාන්න ඕනේ shapes ගිහිල්ලා පොඩි color එකක්, background color එකක් කහ පාට වගේ දැම්මොත් නිකන් බලමු. කහ පාට දාලා outline එක අයින් කරලා right click කරලා send to back දීලා පොඩි ගතියක් ඒවි දෝ කියලා නිකන් හිතුන හින්දා මම බැලුවේ. හරිද? බලමු අපි දාලම තත්ත්වය මොකද කියලා. ඒතකොට එනවා මේ වගේ ඇඩ්ජස්ට්මන්ට්ස් කරගන්න. මතක තියාගන්න සමහර ළමයි හිතන් ඉන්නවා. හරිද? සමහර මිනිස්සු හිතන් ඉන්නවා දෙයක් කරනවා කිව්වහම දැන් පටන් ගන්න ශනික වේදේ ඉගෙන ගන්න පුළුවන්. හරිද? එහෙම කියලා. ඒව බයිලා බං. හරිද? එහෙම දෙයක් ඉගෙන ගන්න පුළුවන් නම් මම මෙච්චර කට්ටක් කරන්නේ නැහැ. හරිද? හයත් එකේ නම් මෙච්චර අත්ත කතාව මට එහෙනම් මෙච්චර ඉක්මනට ඕගොල්ලන්ට මේ දේවල් කියා දෙන්නත් බෑ. ඒකින්ද මේ දේ ඉගෙන ගත්තා කියලා වැඩක් විදිහට සලකන්න එපා. තව ඉගෙන ගන්න ගොඩක් දේවල් ඇත කියන එක විතරක් ඔළුවේ තියාගන්න. හරිද? ඉතින් ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගන්න ගමම්ම මම මේක බලමු රතු වගේ පරතක් ඩිසයින් සෙට් වෙන්නේ නැහැ නේද බං? හරි කමන්නේ. මේක graphic කියන එක මැදට ගමු. හරිද? බලමු මැදට අරගෙන එතකොට තත්ත්වය කොහොමද කියලා. මැදට අරගෙන ලොකු කරමු. හරි දැන් පේනව නේද මේකක් එහාට මෙහාට ඇඩ්ජස්ට්මන්ට්ස් කරගන්නව පට්ට වෙලාවක් යනවා කියලා. හරි. ඊට පස්සේ මේකේ ෆොන්ට් එක මම වෙනස් කරනවා Poppins. හරිද? Poppins තමයි මම ආසම ෆොන්ට් එක ගත්තා. මම හැම ඩිසයින් එකකටම ඉක්කොරක් කරලා හැබැයි වෙලා ඉන්නේ Poppins ෆොන්ට් එකත් එක්ක. හරි. අන්න ෆොන්ට් සයිස් එක අඩු කරා. මැදට කරා. හරි. හරි. චුට්ටක් මේක ලොකු කරගමු. හරිනේ. දෙකේම ෆොන්ට් සයිස් එක එකම දාගමු. එතකොට වඩා හොඳයි කියලා හිතනවා. නැත්නම් එක හරකෙක් අනිත් එක මී හරකෙක් වගේ කේස් එකක් තියෙනවනේ. හරි. කේරි ජයකොඩ කියන එකත් මේක මැදටම කරගමුද කොකටත්. හරි.
ඉතින් එලයිමන්ට් සම්බන්ධව මම සම්පූර්ණයෙන් මෙතෙන්දි බලන්නේ නැහැ දැනට ওই විදිහට හදාගන්න. හරිද? හදාගෙන මම දැන් මේකේ ස්පෙෂල්ම පාර්ට් එක කියා දෙන්න යන්නම්. හරි ඒ තමයි ඔයාලට එනවා මේකේ කන්ට්‍රෝල් එකයි D එකයි ගහන්න. හරි. තාම හොඳම පාර්ට් එකට ආවේ නැහැ. හරි. කන්ට්‍රෝල් එකයි D එකයි ගහලා ඔයා මේකේ කන්ට්‍රෝල් එකයි D එකයි ගොඩ පස්සේ ඩුප්ලිකේට් වෙනවනේ. හරි. මේ සුපර්මෑන්ගේ ෆොටෝ එක මෙහාට කරන්න පළවෙනි ස්ලයිඩ් එකේ. ග්‍රැෆික් එකත් මෙන්න මෙහාට කරන්න. මේකත් මෙහාට කරන්න. ග්‍රැෆික් එක උඩට කරන්න. ඊට පස්සේ මේ දෙකම සිලෙක්ට් කරලා එකක් මෙන්න මෙහෙම කරන්න අනිත් එක චුට්ටක් තව එහාට දුරට කරන්න. හරිද? ඒක ආවට පස්සේ එන්න කියලා. ඊට පස්සේ කේරී ජයකොඩි කියන එක මේක යටට දෙන්න. මේකත් මේක යටට දෙන්න. මේක රයිට් ක්ලික් කරලා bring to front දෙන්න. ඊට පස්සේ මේක පල්ලෙහාට ගන්න. හරිද? දැන් ගන්න තියෙන මෙච්චරයි මේ දෙකම නෙමෙයි. මෙන්න මේක ක්ලික් කරන්න. ක්ලික් කරලා transitions වල morph කියලා effect එකක් දෙනවා. ඔන්න ඕක දෙන්න එච්චරයි. හරි. ඒක දෙද්දි ඔයාලට මෙන්න මේකත් චුට්ටක් එහාට කරන්න වෙනවා නැත්නම් සෙට් වෙන්නේ නැහැ. හරි. ඔන්න ඔය විදිහට ඇඩ්ජස්ට්මන්ට් එක හදාගන්නකො. හදලා දැන් F5 හපලා බලන්න. මුලින්ම සුදු පේජ් එකක්. හැබැයි ක්ලික් කරලා පස්සේ දැක්කද? ඔන්න ඔය විදිහට ඔයාලට ඇනිමේෂන් එකක් දාන්න නැතුව මේ ඇනිමේෂන්ස් නෙමෙයි ළමයි transitions. ඉතින් ඒව ගැන වැඩි දුර ඉස්සරහට උගන්වන්නම්. හරි අනිවාර්යෙන්. ඉතින් මෙන්න මේ විදිහේ ප්‍රසන්ටේෂන් එකක් ෆයිනලි ඔයාලට හදාගන්න පුළුවන් ලස්සන විදිහට. හරි. ඉතින් ස්මූත්, පට්ට ස්මූත්. මේ ෆෙට් එක දැක්කට පස්සේ මට තේරුණා දෙයියනේ. හරිද? ඉස්සර මේවා කරන්න අපි කොච්චර කට්ටක් කනවද? හැබැයි දැන් බලන්න මේ තාක්ෂණයත් එක්ක හරිද නැත්නම් මේ අප්ඩේට්ස් එක්ක අපි කොච්චර විදිහට අපේ ජීවිතේ ලේසිලා කියලා. ඉතින් එහෙම ලේසි වෙද්දී සමහර කට්ටිය කියනවා අපේ මොලේ සම්පූර්ණයෙන්ම ගොන් වෙනවා, අරවා මේවා වෙනවා. හැබැයි මම පිළිගන්න දෙයක් තමයි software එකකින් ඔයාට දෙයක් දුන්නා කියලා මොලේ ගොන් වෙන්නේ නැහැ. හැබැයි ඔයා ඇත්තටම මොලේ පාවිච්චි කරන්නේ නැත්නම් මේවා ඉගෙන ගන්න ඒක ඔයාගේ ගොන්කමක් කියන එක මතක තියාගන්න. හරි. ChatGPT ලංකාවේ 90 ගානකට බෑ කියන එක හරිද? මම ඒ කාලේ නම් කියන දෙයක්. හැබැයි කිසි කෙනෙක් ඒක පිළිගන්නේ නැහැ. හරි. ඉතින් බලන්න නිකන් වාගේ එහා පැත්තේ ඉන්න යාළුවා ChatGPT එක්ක ඇත්තටම මෙයා පුළුවන් කියලා කිය. ඇත්තටම මෙයා මොනවද කරන්නේ? හරි. එයා හායි බායි ගානකට විතරක්ද කරන්නේ නැත්නම් ඉතින් හරිය දෙයක් කරගෙන තියෙනවද කියලා ඔයා පොඩ්ඩක් හිතලා බලන්න. ඉතින් ඔයා තාමත් මුකුත් කරගන්නේ නැත්නම් හරිද? මේ දේවල් හරියට ඉගෙන ගන්නේ නැත්නම් ප්ලීස් අද ඉඳන් පටන් ගන්න. ඉතින් මේක තමයි මට දෙන්න පුළුවන් හොඳම මොටිවේෂන් එක. එහෙනම් හැමෝටම good luck. මේ වීඩියෝ එක ලොකුවට වැඩක් නැති වෙන්න පුළුවන්. but morph effect එක කියන එක මොකක්ද කියලා වාර තේරෙන්නේ නැති කියලා හිතනවා. හරි. වාර ඕන නම් ආයෙ මේකම ඩුප්ලිකේට් කරලා මේ ටික එළියට දාන්න පුළුවන්. හරිද? අර කලින් කරා වගේම morph effect එකේදී වෙන්නේ සරලව ගත්තොත් එහෙම අපි ඒ ස්ලයිඩ් එකකින් ස්ලයිඩ් එකේ කරලා තියෙන චේන්ජ් එක අර ට්‍රාන්සිෂන් එකෙන් ලස්සනට එහාට මෙහාට මෙලා යන එක. ඔන්න දෙවෙනි ස්ලයිඩ් එකට ආවා. දැක්කද? ඔන්න ආයෙ ක්ලික් කරලා පස්සේ දැක්කද? තුන්වෙනි ස්ලයිඩ් එකට ගියා. ඔයාලා ඒ වගේ හතරවෙනි ස්ලයිඩ් එක, පස්වෙනි ස්ලයිඩ් එක එන්න ලස්සනට ගන්න පුළුවන්. ඉතින් ඉස්සරදී මම ගේන්නම් ඔය වෙනම වැඩක් කරන්න පුළුවන් මේකත් එක්ක. හරිද? බට් දැන්ට ටයිම් එකක් නැහැ. එහෙනම් හැමෝටම good luck. bye.